ජයගමු ශ්‍රී ලංකා ජූලි 24 සහ 25 ගාල්ල සමනල ක්‍රීඩාංගණයේදී. අද දින රාජ්‍ය මූල්‍ය කළමනාකරණ පනතත් ආර්ථික පරිවර්තනය පිළිබඳව පනතත් සාකච්ඡාවට භාජනය වෙන මේ අවස්ථාවේ අදහස් කීපයක් ඉදිරිපත් කරන්නට අපි සූදානම් වෙනවා. විශේෂයෙන්ම මම පැහැදිලි කරන්නට ඕන, එදා රට බංකොලොත් කරපු ගමන නිර්මාණය කරපු පුද්ගලයින් අද අපි හැමෝටම බණ දේශනා කරන්නට එනවා. මේගොල්ලෝ තමයි රාජ්‍ය ආදායම 12% සිට 8% දක්වා දළදේශීය නිෂ්පාදිතයේ ප්‍රතිශතයක් හැටියට වට්ටව ගත්තේ. මේගොල්ලෝ තමයි බිලියන 600 සිට 700 දක්වා කෝටිපතියන්ට, ධනකුවේරින්ට බදු සහන ලබා දීලා මුළු රටම වැට්ටිව්වේ. ෆිච් රේටින් එක, මූඩීස් රේටින් එක, ස්ටෑන්ඩඩ් ඇන්ඩ් පුවර් රේටින් එක ශ්‍රේණිගත කිරීම ගැන කතා කරනකොට විහිළු තහළු කරේ. දැන් මේගොල්ලෝ රට පතුලටම බස්සලා මේ රටේ දසලක්ෂ ගණනින් දුප්පතුන් නිර්මාණය කරලා දැන් කියන්න එනවා මේ අභියෝගේ බාරගත්තලු. මං අහන්න කැමතියි, කවුද අභියෝගේ නිර්මාණය කරේ? කවුද මේ විනාශය නිර්මාණය කරේ? කවුද මේ රටේ නූපන් දරුවගේ ඉඳලා, කුඩා දරුවන් ඉඳලා, මව්වරුන් ඉඳලා, තාරුණ්‍ය ව්‍යවසායකින්, කුලීකම්කරුවන්, ස්වයං රැකියාලාභීන් මේ හැම දෙනාම අනාථ කරේ අපිද? අපිද රට බංකොලොත් කරේ? මේගොල්ලන්ට ඉතින් ලේසි, රාජපක්ෂ සරණං ගච්ඡාමි කිව්වහම ජාතික ඇඳුම් අඳිනවා, වික්‍රමසිංහ සරණං ගච්ඡාමි කිව්වහම හොඳ ටයි කෝට් එක ගහනවා. ඒගොල්ලන්ට පුළුවන් කාලෙන් කාලෙට ඕන ඕන විදිහට, ඕන ඕන තාලෙට, ඕන ඕන පදයට නටන්න. මෙතන ඇවිල්ලා සකබඹරේ වගේ අංශක 360ම වටේ කැරකි කැරකි රට මංමුලා කරලා මේ රටේ ඉන්නේ 120,000ක් අමනෝඥයෝ ගානට දාගෙන මෙතන එනවා බණ දේශනා කරා. මං ඒගොල්ලන්ට කියන්න කැමතියි පොඩ්ඩක් ධම්මපදයෙන් ඉගෙන ගන්න. අත්තානමේව පටමන් පතිරූපේ නිවේසේ අතඤ්ඤ මනුසාසෙය්‍ය නකිලිසෙය්‍ය පණ්ඩිතෝ. තමන් සුදුසු ගුණෙහි පීඨා සිට අනුන්ට බණ දේශනා කරන්න. ඒක කරන්න ඉගෙන ගන්න බණපදයක්. මොනවටද මුදල් අමාත්‍යංශයේ ලේකමුයි මහ බැංකුවේ අධිපති විපක්ෂ නායක කාර්යාලයට ආවේ? ගෝඨාභය රාජපක්ෂ එවකට ජනාධිපතිවරයා වැන්නේක විතරයි නොකරේ, අනේ පොඩ්ඩක් ගෙන්නගෙන රට වැටි තිබෙන ප්‍රපාතය ගැන කරුණු අවබෝධ කරගන්නේ කියලා අපිට කිව්ව නිසා අපි ගෙන්න ගත්තා. ගෝඨාභය රාජපක්ෂ එවකට ජනාධිපතිවරයා ආයාචනා කරා. ඉතින් අපි ඒවට සවන් දුන්නා. සවන් දීලා පැහැදිලිවම අපි කොන්දේසි ඉදිරිපත් කරා. දැන් මේ කට්ටිය කියන්නේ රට විනාශ කරපු හොරු එක්ක එක්කහුවුන් නැති එක වරදක් කියලා. කොහොමද වැඩේ? හොරු එක්ක එක්කහුව වෙලා රට විනාශ කරපු, රට බංකොලොත් කරපු, රට පතුලටම වට්ටපු, රට මංකොල්ල කාපු, රට විනාශ කරලා මෙරට මුදල් විදේශ රටවලට ගෙනිච්ච මේ හොරු එක්කහු වුණේ නැති එක තමයි අපි කරපු පව. අනේ අපි කැමති ඒ පවට සමාදම් වෙන්න. අපි ඒක ගැන කිසිසේත්ම කණගාටු වෙන්නේ නැහැ. මේ හාදයොන්ට අමතකයි ශ්‍රේෂ්ඨාධිකරණය දුන්න තීන්දුව. මොනන්ද ශ්‍රේෂ්ඨාධිකරණය කිව්වේ? අපි ශ්‍රේෂ්ඨාධිකරණයට සමගි බුද්ධි මණ්ඩපය, සමගි නීතිඥ සංගමය, මේ රටේ මූලික අයිතිවාසිකම් උල්ලංඝනය කිරීමක් සිද්ධ වුණා, මේ රට හිතාමතාම බංකොලොත් කරයි කියලා. මොකද ශ්‍රේෂ්ඨාධිකරණය කිව්වේ? මහින්ද රාජපක්ෂ, ගෝඨාභය රාජපක්ෂ, බැසිල් රාජපක්ෂ, ආටිගල පීබී ජයසුන්දර
ඇතුළු කණ්ඩායමක්ම ඔවු මූලික අයිතිවාසික මුල්ලංඝනය කරයි කියලා කිව්වා. ඒ තීන්දුව මේ පාර්ලිමේන්තුවේ මම කියවනකොට බුරුතු පිටින් හොරු ටිකාව මට ප්‍රහාරෙල්ල කරා. ඇයි? ශ්‍රේෂ්ඨාධිකරණ තීන්දුව උහුලා ගන්න බෑ. ඒක දරා ගන්න බෑ. රට විනාශ කරලා, රට බංකොලොත් කරලා, රට පතුලටම වට්ටලා දැන් එනවා කියන්න අපි රට හදනවලු. රට විනාශ කරලා රට පතුලටම බස්සලා වැටුණ තැනින් විනාශ වුණු පහළම තැනින් උඩට ගත්ත එක මහා ප්‍රාතිහාරයක් හැටියට රටට හුවා දක්වන්න සිද්ධ වෙනවා. මතක තියාගන්න, ඔබගේ තීන්දුව නිසා තමයි මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදී ඉතිහාසයේ පළවෙනි වතාවට රට බංකොලොත් උනේ. මේ රටේ තිබුණ දෙපැත්ත පත්තු වෙන විලක්කුව උතුරු නැගෙනහිර ත්‍රස්තවාදයේ දකුණු ත්‍රස්තවාදයේ රට බංකොලොත් උනේ නැහැ. රට බංකොලොත් උනේ නැහැ. පතුලටම වැට්ටෙව්වා. ඒ නිසා විශේෂයෙන්ම මම කියන්න කැමති මේ රජයේ ක්‍රියාත්මක කරන ලුම්පන් ධනවාදය, ගජමිතුරු ධනවාදය, ක්‍රෝනි කැපිටලිසම් අපි කිසිසේත්ම අනුමත කරන්නේ නැහැ. අපි මේ රටේ ජනතාවට කියනවා, රටේ ලක්ෂ 220ට නෙවෙයි අපි IMF එකටත් කියලා තියෙනවා, අපි අනිවාර්යෙන්ම රීනෙගෝෂියේෂන් එකකට යනවා, අපි අනිවාර්යෙන්ම මේ රටේ ජනවරමක් ලබාගෙන ඒ වරම ක්‍රියාත්මක කිරීමට IMF එකත් එක්ක සුහදව ජනතාවගේ පැත්තෙන්, පොදු ජනයාගේ පැත්තෙන්, මිනිස්සුන්ගේ පැත්තෙන්, මානුෂීයත්වෙන් රට ගැන හිතලා ජාතික අවශ්‍යතාවය කේන්ද්‍ර කරගෙන අපි ජනතාවාදී ජනහිතකාමී ගිවිසුමකට යනවා. දැන් මට ඇහුණ මේ ඒ පැත්තෙන් කියනකොට අපි රීනෙගෝසියේෂන් එකකට යනවායි කියලා තව හාදෙක් කොහොමද එහෙම කරන්න කියලා ලොකුට කෑ ගහනවා. මොකද කරන්න බැරි? මොකද කරන්න බැරි? දැන් ඒගොල්ලෝ කිව්වා මේ එක පුද්ගලයෙකුට 2500ක් ඇති කියලා මාසෙකට ජීවත් වෙන්න. එහෙව් අය කියනවා IMF එකත් එක්ක ආයේ කතා කරන්න බැහැ කියලා. මම එකක් කියන්න කැමතියි. මේ වහල් භාවෙන් මිදෙන්න කොන්ද කෙලින් තියාගෙන කශේරුකාව ශක්තිමත් කරගෙන ඕනම කෙනෙක් එක්ක ආත්ම ශක්තිය තුලින් හොඳ නෙගෝසියේෂන් එකකට යන්නට ඇයි බැරි? පුළුවන්. අපි ඒ දේ කරනවා. අනිවාර්යෙන්ම ඒ යුතුයකම ඉෂ්ට කරනවා. මහ ලොකෝට සමාජ සාධාරණත්වය ගැන කතා කරා. දේශීය ණය ප්‍රතිව්‍යුහගතකරණය කරනකොට පික් පොකට් ගැහුවේ වැඩ කරන ජනතාවගේ අරමුදල් වලට නේද? පෙන්ෂන් ෆන්ඩ්ස් වලට නේද? මේ රටේ සුපිරි කෝටිපතියන්, කෝටි ප්‍රකෝටිපතියන්, ප්‍රයිමරි බන් ඩීලර්ස්ව තමන්ගේ ගජමිතුරු ධනවත් හිතවාදීන්ව බේරගත්ත නේද? රැකවරණයක් ලබා දුන්න නේද? එහෙව් ප්‍රතිපත්ති අපි කිසිසේත්ම අනුමත කරන්නේ නැහැ. අනිතක මේක පුදුම ආණ්ඩුවක්. දුප්පත්කම තුරන් කරනවා කියනවා. හැබැයි දුප්පත්කම හඳුනාගන්න දරිද්‍රතා රේඛාව තාම ගණනය කරලා නැහැ. ගෘහයක ආදායම් වියදම් සමීක්ෂණය හරියට ක්‍රියාත්මක කරලා නැහැ. හිතූ විදියට ප්‍රතිලාභ ලබා දේවා. කොහොමද මේ තීන්දුව ගන්නෙ? විශේෂයෙන්ම මේ පාර්ලිමේන්තුවේ 134 වරමක් තුල මේ රටේ නායකත්වයට ආපු වෙලාවේ ඉස්සල්ලාම කරන්න තිබ්බේ පැහැදිලි ජාතික සංගණනයක් කරලා දරිද්‍රතා රේඛාව හඳුනාගෙන ඒ අනුව සහන ටික ලබා දීම. දැන් කරන්නේ ඒකේ කන පිට සහන ටික දීලා ඉවර වෙලා සංගණනය කරලා ගෘහයක ආදායම් වියදම් සමීක්ෂණය, දරිද්‍රතා රේඛාව ගණනය කිරීම, මේ වගේ දේවල් කරන ඔක්කොම කරන්නේ කන පිට. ඉස්සෙල්ලා කරන්න ඕන දේ අගට කරනවා, අගදි කරන්න ඕන දේ මුලට කරනවා. මේ වගේ තකතිරු පාලනයක් අද අපේ රටේ ක්‍රියාත්මක වෙන්නේ. මේගොල්ලෝ කතා කරනවා අපනයන ප්‍රවර්ධනය ගැන. මේ හාදයෝ තමයි ඇඟලුම් කම්හල් 200 ව්‍යාපෘතිය ක්‍රියාත්මක කරනකොට මේ හදන්නේ ගමේ නගරේ කොල්ල කෙල්ල ලව්වල සුද්ධියන්ට යට ඇඳුම් මස්සන්නේ කියන කතා කියපු කට්ටියම දැන් කියනවා අපනයනේ ප්‍රවර්ධනය කරනවායි කියලා.
අපනායනය ප්‍රවර්ධනය කරන්නේ කොහොමද? රෙට් ටේප් එක අයින් කරන්නට ඕන. ඊස් ඔෆ් ඩුයින් බිස්නස් ඉන්ඩිසීස් වල අපි ඉහළම තැනකට එන්නට ඕන. වන් ස්ටොප් ෂොප් එක ක්‍රියාත්මක කරන්නට ඕන. ඔය ආයතන 15ද 20ද 25ද ඒ අනුපැතිය ඕවද කවුන්ට ලබා දෙන්න. මෝඩි අග්‍රාමාත්‍යතුමා කොරෝනා කෝවිඩ් සමයේ චීනෙන් එළියට පිට වෙන ආයෝජන ඉන්දියාවට ලබා ගන්න. ඒ නිර්මාණය කරපු යාන්ත්‍රණය එවන් ඉගෙන ගන්න. වන් ස්ටොප් ෂොප් එකක් නිර්මාණය කරගන්නට බැරුව ලතවෙවි ඉක්ක ගගහ ඉන්න තටම තටම ඉන්න ආණ්ඩුව කොහොමද රට හදන්නේ? ඒ වගේම මේ වගේ අන්ත දූෂිත බංකොලොත් රටෙත් හොරකම් කරන පුනර්ජනනීය බලශක්තියෙන් හොරකම් කරන සුළම් බලාගාරවල ටැරිෆ් රේට් එක තීන්දු කරනකොට හොරකම් කරන ටෙන්ඩර් ක්‍රමවේදය බැහැර කරලා අන්සොලිසිටඩ් ප්‍රපෝසල් සරහා තමන්ගේ ගජමිතුරන්ට තෑගි භෝග බෙදා දෙන මන්ත්‍රීවරුන්ව බිලීබා ගන්නට බාර් පර්මිට් බෙදෙන ලිකර් පර්මිට් බෙදෙන වයින් ස්ටෝස් බලපත්‍ර බෙදෙන මේ රජයට පුළුවන් ද රට හදන්න? මේගොල්ලන්ට කරන්න පුළුවන් එකම එක දෙයයි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවත් උල්ලංඝනය කරලා රාජ්‍ය බලය හරහා විවිධ වරදාන වරප්‍රසාද කාලෝචිතව ලබා දීලා තමන්ගේ තැන රැක ගන්න විතරයි පුළුවන්. ඒ නිසා විශේෂයෙන්ම මම කියන්නට ඕන මේ රට ගොඩනැගීමේ එකම විකල්ප දර්ශනීය ක්‍රියාමාර්ගය තිබෙන්නේ සමගි ජන බලවේගයටයි සමගි ජන සන්ධානයටයි. අපි ලුම්පන් ධනවාදය බැහැර කරලා අන්තවාදී සමාජවාදය බැහැර කරලා අන්ත දක්ෂිණාංශක නොවි අන්ත වාමාංශික නොවි තුන්වෙනි මාවත මැද මාවතේ සමාජ ප්‍රජාතන්ත්‍රවාදී සමාජ වෙළඳපොළ ආර්ථිකය ක්‍රියාත්මක කරලා අපේ අරමුණ ව්‍යවසායකත්වයට ඉඩ දීලා පෞද්ගලික ව්‍යවසායකත්වය හරහා ආර්ථික වර්ධනය කරන ඒ එන්ජිම ඒ පෞද්ගලික අංශයට ලබා දෙන්න පුළුවන් ඉහළම ශක්තිය ලබා දීලා ධනේ උත්පාදනය කරලා සම්පත් උත්පාදනය කරලා හැබැයි උත්පාදනය වෙන ධනය සම්පත ආදායම ජන සමාජයේ සමානාත්මතාවය සමාජ සාධාරණත්වය කේන්ද්‍ර කරගත් සම්පත් බෙදී යාමේ සාධාරණ ව්‍යුහය තුළ අපි මේ රට ගොඩ ගැනීමේ වැඩසටහන ක්‍රියාත්මක කරනවා. අධ්‍යාපනයේ සාධනීය වෙනසක් කරනවා. අධ්‍යාපනය නවීකරණය කරනවා. අධ්‍යාපනය ශක්තිමත් කරනවා. නිදහස් අධ්‍යාපනය ඉහළට මොසවා තබනවා. සුභසාධන රාජ්‍ය ශක්තිමත් කරනවා. ප්‍රතිපාදන ලබා දෙනවා. ඒ වගේම ලබා දෙන ප්‍රතිපාදනවලට සරිලන කාර්යක්ෂම සේවාව අපි බලාපොරොත්තු වෙනවා. කෘෂි කර්මාන්තය, ධීවර කර්මාන්තය, ශුද්‍ර කුඩා හා මධ්‍ය පරිමාණයේ කර්මාන්තකරුවන් මේ රටේ ආර්ථික එන්ජිම අපි ශක්තිමත් කරනවා. අපනයන කේන්ද්‍රීය කර්මාන්ත විප්ලවයක්, නිෂ්පාදන කර්මාන්ත විප්ලවයක් අපි රටේ ක්‍රියාත්මක කරනවා. තොරතුරු තාක්ෂණ අපනයන ප්‍රවර්ධනය කරන වැඩසටහන අපි ක්‍රියාත්මක කරනවා. ජන සමාජයේ කුඩා දරුවගේ ඉඳලා මව්වරුන් ඉඳලා පාසල් දරුවන් ඉඳලා සමාජ රැකවරණය, සමාජ ආරක්ෂාව ඒ සුභසාධන රාජ්‍ය හරහා ලබා දෙන්නට අපි අනිවාර්යයෙන්ම කටයුතු කරනවා. ඒ වගේම ස්වාධීන විදේශ ප්‍රතිපත්තියක් තුළින් අපේ රටේ භූගෝලීය පිහිටීම අපේ වාසියට හරවාගෙන මේක අපේ භූගෝලීය පිහිටීම වෙනත් අය අපේ රට වෙනම සූදුවකට වෙනම වෙන්දේසිලන්තයකට යොමු කරන්නට හදන මොහොතක අපි අපේ ශක්තිය බවට අපේ රටේ භූගෝලීය පිහිටීම පාවිච්චි කරලා රටට ලබා ගන්න පුළුවන් ලොකුම සම්පත, ලොකුම අගය, ලොකුම ජයග්‍රහණ ලබා ගන්නට අපි අනිවාර්යෙන්ම කැප වෙනවා. ඒ නිසා මේ අවස්ථාවේ මම බොහොම පැහැදිලිව කියන්න කැමතියි, රාජ්‍ය මූල්‍ය කළමනාකරණයට
අපි පක්ෂයි. හැබැයි ආර්ථික පරිවර්තනය කියන එකේ නාමෙන් මේ රටේ ජනවරම තුට්ටු දෙකට පාවා දෙන ක්‍රියාදාමයන් වලට අපි සූදානම් නැහැ. මේ වරමක් නැති ආණ්ඩුවක්, මේ පිළිගැනීමක් නැති ආණ්ඩුවක්, මේ විශ්වාසයක් නැති ආණ්ඩුවක්. ඒ නිසා ජනතා විශ්වාසය හරහා, විශේෂයෙන්ම අලුත් වරමක් හරහා මේ කරන්නා වූ විවිධ අකටයුතුකම් ආපහු හරවන්නට අපි පැකිලෙන්නේ නැහැ. අපි බැඳිලා නැහැ. අපි මේ දීලා තියෙන ඔය පරිවර්තන ටාගට්ස් වලට ඒව ක්‍රියාත්මක කරන්න අපි කිසිසේත්ම බැඳිලා නැහැ. නැවතත් වර ප්‍රකාශ කරනවා, IMF එකත් එක්ක රීනෙගෝසියේෂන් එකකට ගිහිල්ලා ජනතාවගේ පැත්තෙන් අපිට ලබා ගන්න පුළුවන් උපරිම වාසිය, උපරිම සහනය අපි ලබා ගන්නවා. බොරුවට ණය ගිවිසුම් ගැන බොරු ප්‍රචාර කරලා, පෝස්ටර් ගහලා, බොරුවට ප්‍රසිද්ධ කරලා, පාර්ලිමේන්තුවේ කාලය කාලා, පාර්ලිමේන්තුවේ දින දෙකක් වෙන් කරලා, ආපහු පළවෙනි දිනේම එක කැන්සල් කරලා, මේ වගේ විකට නාඩගම් වල අපි නිරත වෙන්නේ. ඇත්ත ඇති සැටියෙන්ම විනිවිද භාවෙන් යුක්තව, පාරිදෘශ්‍ය භාවෙන් යුක්තව, දූෂණයෙන් තොරව, වංචාවෙන් තොරව අපි අපේ රාජ්‍ය පාලනය ක්‍රියාත්මක කරනවා. මතක තබා ගන්න, රට විනාශ කරපු සියලුම හොරු ටික අපි නීති අහමුවට ගෙන එනවා, අධිකරණයේ අහමුවට ගෙන එනවා. රටෙන් හොරා කාපු හැම තම සතයක්ම, හැම රුපියලක්ම, හැම ඩොලර් එකක්ම නැවතත් වරක් අපේ රටට ලබා ගැනීමේ ස්ටෝලන් ඇසට්ස් රිකවරි ප්‍රෝග්‍රෑම් එක විනිවිද භාවයෙන් යුක්තව කාර්යක්ෂමව මේ රටේ ලක්ෂ 220 වෙනුවෙන් ඒ යුතුකම ඉටු කරනවාමයි කියන එක ප්‍රකාශ කරමින් මගේ අදහස් ඉදිරිපත් කිරීම අවසන් කරන ස්තුතියි. සිත ඔබ දන්න.